පහළ වෙද්ද? H2Y. ඒ මං එන්නද H2 මල්ලි? කෙවින් කියලා එකෙක් දාගෙන ගහනවා බං, කවුද බං ඒ? ඒ අර කෙවින් කියන්නේ කවුද? කියන්නේ උන්ගේ එක අය. උගේ යාළුවෙක්ද? උගේ යාළුවා, උගේ ගිල්ඩ් එකේ එකා. මේ ගිල්ඩ් එකක්ම බැහැලානේ බං ඉන්නේ. උන් කොහෙන්ද බං ආවේ? ඔන්න හිතන්න හොඳ විහිළුවක් කරා යද නේ. උන් හතුරද බං දන්නේ නෑ බං, මේ බලහන්කො බං. හතර දෙනාම සූරයෝ, තුන් දෙනාම සූරයෝ. මූ ලොයෙත් ගහනවා. ලොයෙත් ගහනවා. ඔට්ටුවක් දානවා. මගේ ඇකවුන්ට් එක ඔට්ටුවට දානවා. මූ ගැහුවේ නැත්තම්? මූ ගහනවා කියලා. ලෙවල් 89 ඇකවුන්ට් එක ඔට්ටුවට දානවා. මේ H2Y ගැහුවේ නැත්තම්? ඒ H2Y H2Y කන්න H2Y ගහනවා. පළවෙනි මැච් එක කනවා. පළවෙනි මැච් එක කනවා, දෙවෙනි මැච් එක ඉඳලා ගහනවා. තුන්වෙනි මැච් එකේ මම ගහනවා. හරි, දැන් ඔයා ඔට්ටුව දාලා තියෙන්නේ කන්ෆර්ම් ඈ? ඔට්ටුව, ඔව් ඔට්ටුව කන්ෆර්ම්. ගිව් අවේ එකක් දෙන්න ඕනේ ඇකවුන්ට් එක. මේ ඇවිල්ලා ඉන්නේ මචං අර දැන් කස්ටෝ 777 මල්ලි ඉන්නේ ස්පෙක් එකේ. පස්සට එනමි ඉන්න පැත්ත බං. අවසාන මැච් එක බොයි. අර ඇකවුන්ට් එක දෙනවා කියප එකා වරෙන් වීදුරු ලොබියට වරෙන්. අය කතා දෙකක් නෑ. කෝ අර ඇකවුන්ට් එක දෙනවා කියපු පොරයා ඉන්නවා පොඩ්ඩයි දා. ඒ කියන්නේ අයියේ මේ බයිපාස් ගහන්නෙත් මොබයිල් එකේ කියන්නේ හලෝ පොඩ්ඩයි පොඩ්ඩයි පොඩ්ඩයි. හලෝ බ්‍රෝ රණ්ඩු වෙන්න ඔට්ටු නෑ. ඔය මේ මේ තප්පරයකට හරි හරි කෑ ගහන්න නැතුව තප්පරයකට ලයිව් එක පොඩ්ඩක් මියුට් කරන්න පොඩි සීන් එකක් තියෙනවා කියන්න ඔයාට. බෑ බෑ එහෙම මියුට් කරන්න බෑ බං ප්ලැට්ෆෝම් තුනකම මයික් තුනක් ඔෆ් කරන්න ඕනේ. මියුට් කරන්න ඕනේ නෑ මියුට් කරන්න ඕනේ නෑ කියන එකක් කියපන්. නෑ නෑ හරිද නෑ H2I කියන බ්‍රෝ පොර හරිද අපේ නෝබ් එකේ ලයිව් එකට ආවා. මට ඌ එතනින් තමයි සෙට් වුනේ හරිද අයියා. නෝබ් එකේ ලයිව් එකට ඇවිල්ලා ඊට පස්සේ ඌ එතන කිව්වා මං ගහන්නේ මේ බඩු පාරක් මෙහෙමයි කියලා ගියේ. හරිද? ඔයාගේ ලයිව් එකට ඇවිල්ලා මං එතනින් ආතල්ලයක් දුන්නේ. ඔයා නැත්තම් ඔයාත් හිතන්නේ මේ මමත් ඇවිල්ලා නිකන් මම දන්න ෆෝම් කරන පොරක් නෙමෙයි හරිද? නැත්තම් ඒ එහෙම සීන් එකක් කරන මං ඌව දන්නේ නෑ. මට නෝබ් අයියා ලයිව් එක මං සෙල්ලම් කරන හැමදාම ඔයාගේ ස්ක්වඩ් එකත් එක්ක ගහන්නේ. එයාලත් එක්ක හිටියා අපිට ඇවිල්ලා කිව්වා 1 1 4 එකක් 4 4 එකක් මැද එකපාරටම හතර දෙනාට ෂොට් හතරෙන් ගහන ගහන ගියා. ඌ ඇවිල්ලා කිව්වා ක්ලෝරයිඩ් එකක් උඹ දැක්කද ඌ දැන් දින්නද කියලා දැක්කද උඹ? මම මට ඊට පස්සේ ඒක මම ඔයා කියන එක ඇහුනේ නැත්තේ මම මයික් එක මගේ මේ වෙලාව මං දෙපාරක් තුන් පාරක් ඔෆ්ලයින් කියලා තමයි ඔයාට ඒ සීන් එක කියන්න මට ඔන්ලයින් ආවට පස්සේ මම වොයිස් එක ආයෙ ඔන් කරන්න දුන්නේ නෑ මට ඇත්ත සීන් එක කියන්න අර චාටර් වෙන්න කලින් මං ඒකයි කිව්වේ මෙහෙමයි මේ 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 ඔන්න බලන්න වෙන දෙයක් කියලා දැක්කනේ අර එකපාරට මේ වෙනවා ගහගෙන ගහගෙන යනවා. ඉතින් උඹ දැක්කද බං ඌ පැනල් එක ගහලත් ඌ දින්නේ නෑ. ඔව් ඉතින් මං ඒ විල්ල එච් ආවේ නෑ මං කිව්වා ඊට පස්සේ H2I ට වලහන් දැන් මගේ ඒ මැච් එක දින්නේ නැද්ද අයියේ? ආතල් දෙන්න එපා ඉතින්. ඈ 89 ඇකවුන්ට් එක මම දුන්නේ නැත්තම් මං කන කපා ගන්නවා කිව්වා. ෆෝම් කරගෙන කිව්වා වගේ සීන් එකක් කියන්නේ මම නිකන් අර සීන් එකකින් මම කිව්වේ ඈ. හරි හරි ඒවා අපි දැනන් හිටියේ නෑනේ බ්‍රෝ. අපි දැනන් හිටියේ නෑ. පොඩ්ඩක් ඉන්නකෝ. දැන් ඔයා කියන්නේ ඇති කෙලවුනේ. දැන් ඔයා කිව්වා දින්නේ නැත්තම් කන මොකද කන කපා ගන්නවා කියලා මොකද්ද දෙයක් කිව්වා බං? දේවල් කියන්න කන නෙමෙයි ඇත්තටම විල්ලෙජ් ආවේ බෑ. ඇත්තටම චාටර් ඇත්තටම සීන් එක චාටර් මේ ටුටුනේ ඇවිල්ලා ඉතින් මේ ස්පොන්සර් වගේ සීන් එකක් කරේ. මම දන්නේ නෑ මං ටුටුලත් එක්ක ආශයකුත් නෑ ඔය H2I කියන මල්ලි මේ දැන් මෙහෙමනේ හිත හොඳ පොර. කැස්ට්‍රෝ 777 බූරු ගැහුවත් එකයි බූරු පොලේ නීට අර හිටියත් එකයි වගේ තමයි දැන්. ඔව් ඔව්. මේ මට ඉතින් ඔයාලත් එක්ක තරහක් නෑ. ඉතින් කට්ටිය දෙන කමෙන්ට් එක බාර ගන්න ඔයාලා. ඔව් ඔව් නෑ ඒක උන් කොච්චර බැන්නත් අවුලක් නෑ නෑ ටුටුවා මං ඉස්සර ඉඳන් දන්නේ එක. කොඩාඩි කුණු හර්පයක් ආව කොයි වෙලේ හැමදෑම මං එන දවසට මොකක් හරි කුණු හර්පයක් මේ ලයිව් එකේ වෙනවමනේ බං. මට ඉතින් මේවට තමයි නගින්නේ. චූටියා D4S thank you donations වලට අරිගතෝ. නගියා thank you. හරි හරි බ්‍රෝ මෙහෙමයි. ඔයාලා දැන් මෙච්චර වෙලා කරපු දේවල් හැම දෙයක්ම ලයිව් එකේ රෙකෝඩ් තියෙන ඉතින් ඔයාලට තව අවුරුද්දකින් වුණත් බලන්න පුළුවන් බලලා සතුටු වෙන්න. හරිද? ඔව් අනිවාර්යයෙන් අනිවාර්යයෙන් සතුටේ හදවතේ පැලෙන්න කියන්න තියෙන්නේ. ඒ ඇති කතා බහ මට යන්න ඕනේ බ්‍රෝ. වෙලාව හරි අපි කැපෙනවා කට්ටියටම ජය වේවා.